හෙලෝ අදත් ඔයාලා මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා හැමෝම හොඳින් පරිස්සමෙන් ඇති කියලා හිතනවා. අද අපි ඇවිදින්න ආවේ තොචිකි නගරයේ තියෙන පැරණි ස්ථානයකට. මෙතන 18 සහ 19 වන සියවස්වලදී කරපු පැරණි බිල්ඩින් ගොඩක් තාමත් තියෙනවා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේ නගරය හරහා ගලා බසින ගඟ ගැන. මේ ගඟ හඳුන්වන්නේ උසුම කියලා. මේ උසුම ගඟ ටෝකියෝ වනතෙක්ම ගලා බසින නිසා ඒ කාලේ ජල මාර්ග ගමනාගමනය සඳහා වැදගත් ස්ථානයක් ලෙස තොචිකි නගරය සමෘද්ධිමත් වෙලා තියෙනවා. ඉතින් මේ හරියම නිස්කලංකයි. නාගරීකරණය නොවුණු මේ වගේ තැන්වල ඇවිදින්න මමයි හස්බන්ඩුයි නම් ගොඩක් කැමතියි. ඒ නිසාම තමයි අපි තුන්දෙනා පොඩ්ඩක් මේ පැත්තට ඇවිදින්න ආවේ.
මේ පරණ එළවලු කඩයක්. ඉතින් ලොකු සුපර් මාකට් කොච්චර හැදුනත් මේ වගේ පොඩි කඩවල වලුත් බඩු ගන්න මිනිස්සු තාමත් ඉන්නවා. මේ ගඟේ ඉන්න මාළුන්ට කන්න දෙන කෑම තමයි මෙතන විකුණන්න තියෙන්නේ. ඉතින් එක පැකට් එකක් 100ක් වෙනවා. කෑම පැකට් අරගෙන මෙතන තියෙන බොක්ස් එකට සල්ලි දාලා තමයි කෑම පැකට් එක අරගෙන යන්න ඕන. ඉතින් මේ වගේ තැන් මෙහි තවත් ගොඩක් දක්නට ලැබෙනවා. එළවලු පළතුරු එහෙමත් විකුණන්න තියෙනවා මේ විදියට. හැබැයි එතන විකුණන්න ඉන්න කෙනෙක් නම් නැහැ. තමන්ගේ එළවලු පැකට් එක එහෙම නැත්නම් පළතුරු පැකට් එක අරගෙන ඒ අදාළ මුදල බොක්ස් එකට දාලා අරගෙන යන්න පුළුවන්. ඉතින් අපි ගඟ දිගේ පොඩ්ඩක් ඇවිදලා ඊට පස්සේ ළඟ තියෙන මේ පොඩි පාක් එකටත් ආවා. මේ ස්ථානය 1958 ඔටුන්න හිමි කුමාරයාගේ මංගල උත්සවයේ සිහිවටනයක් ලෙස තමයි මෙතන හදලා තියෙන්නේ. මෙතනදී අපිට හම්බ වුණා ලස්සන ගිරා යාළුවෙක්. එයා ජපන් භාෂාවෙන් කතා කරනවා. ඉතින් ඔයාලටත් පෙන්වන්න හිතාගෙන මම ඒක වීඩියෝ කරා. බයි බයි. බයි බයි.
පාක් එක ළඟම තිබුණු පොඩි පරණ පන්සලක් තමයි මේක. ඉතින් අපි මෙතෙන්ටත් පොඩ්ඩක් ඇවිල්ලා තමයි ගෙදර ගියේ. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරන්න. එතකොට ඔයාලට මගේ videos ඔක්කොම බලා ගන්න පුළුවන්. එහෙනම් ආයෙත් දවසක තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි.